ආයුබෝවන් සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා ඔයගොල්ලෝ සියලුම දෙනාට. ඉතින් මේ තමයි අපේ Cubasics video series එකේ දෙවැනි වීඩියෝ එක. ඇත්තටම ගත්තොත් මේක තමයි පළවෙනි වීඩියෝ එක ඉන්නේ. මොකද කලින් වීඩියෝ එක introduction session එකක්. ඒකේ අපි හඳුන්වා දීමක් විතරයි කරේ මේ video series එකේදී මොන වගේ දේවල් ඔයගොල්ලන්ට දැනගන්න ලැබෙන්නේ සහ අපි මොන වගේ දේවල්ද මේකේ කතා කරන්න කියලා. ඉතින් මෙතන ඉඳන් තමයි ඇත්තටම අපේ වැඩේ හරියට පටන් ගන්න. ඉතින් මේක තමයි Cubasics වල අපේ පළවෙනිම වීඩියෝ එක. හරි. අපි මේ වීඩියෝ සීරීස් එක කරන්නේ ඔඩියෝ ඉන්ජිනියරින් සම්බන්ධව කිසිම දැනුමක් නැති අය ફોකස් කරගෙන. ඒක තමයි ඇත්තම කතාව. ඒ කියන්නේ ඉන්ස්ට්‍රුමන්ට් ඇප්ලයි කරන්න පුළුවන්, මියුසික් දන්නවා. හැබැයි මේක රෙකෝඩ් කරගන්න කොහොමද කියලා රෙකෝඩ් කරගන්නේ කොහොමද කියලා දන්නේ නැහැ. ඒ කියන්නේ මේකට තියෙන process එක මොන වගේද, මේකට on technical දැනුම ඒගොල්ලන්ට නැති අයට තමයි ඒ දැනුම දෙන්න තමයි අපි මේ වීඩියෝ සීරීස් එක පටන් ගත්තේ. ඉතින් කවුරු හරි එහෙම කෙනෙක්, ඒ කියන්නේ මුලින්ම මේක ඉගෙන ගන්න ඕන කෙනෙක් මේ වීඩියෝ එක නම් මුලින්ම බලන්නේ ටක් ගාලා ගිහිල්ලා උඩ link එකෙන් ගිහිල්ලා අපේ introduction session එක බලලා ඊට පස්සේ මෙතෙන්ට එන්න. එතකොට ඔයගොල්ලන්ට හරියටම අවබෝධයක් ගන්න පුළුවන් මොකද්ද මෙතන වෙන්නේ කියලා. හරි, අද අපි කතා කරමු මොකද්ද මේ සවුන්ඩ් එකක් කියන්නේ, මොකද්ද සවුන්ඩ් වේව් එකක් කියන්නේ කියලා. ඇත්තටම ශබ්දය කියන්නේ මේක ශක්තියක්, මේක තරංගයක් විදිහට පරිසරය ගමන් කරනවා. ඉතින් අපිට ඇහෙන්නේ වාතය හරහා ඇවිල්ලා. ඉතින් වාතයම ඕනේ මොකක් ඕනම මාධ්‍යයක් තුල, ඝන මාධ්‍යයක් තුල, ද්‍රව මාධ්‍යයක් තුල මේ ශබ්දය කියන එක ගමන් කරන්න පුළුවන්. ඉතින් අංශු කම්පන වෙලා තමයි මේ ශබ්දය ගමන් කරන්නේ. ඉතින් එතකොට අංශු ගමන් කිරීමක් සිදු වෙන්නේ නැහැ. අංශු කම්පන වෙලා ශක්තියක් විදිහට තමයි මේ ශබ්දය ගමන් කරන්නේ. ඉතින් ඔන්න ඕක ඇවිල්ලා මේක පරිසරය තුල තියෙන්නේ ඇනලොග් සිග්නල් එකක් විදිහට. හරි. මුහුදේ රළ යන්නේ වගේ. ඉතින් ඒක ඇනලොග් දෙයක්. ඒ වගේම තමයි මේක හැට පේන්නේ නැති වුණාට මේ වාතය හරහා ශබ්දය යන්නේ. ඉතින් ඔන්න ඔය කියන ඇනලොග් සවුන්ඩ් වේව් එක අපේ කම්පියුටර්ස් වලට තේරුම් ගන්න බෑ. ඉලෙක්ට්‍රොනික ඩිවයිසස් වලට තේරුම් ගන්න බෑ. මොකද ඒවා වැඩ කරන්නේ ඩිජිටල් ප්ලැට්ෆෝම් එකේ නිසා. එතකොට අපිට කම්පියුටර් එකක් හරහා අපේ ඔඩියෝ සිග්නල් එකක් ප්‍රොසෙස් කරන්න ඕන නම් අන්න එතකොට අපිට සිද්ධ වෙනවා මෙන්න මේ තියෙන ඇනලොග් සිග්නල් එක ඩිජිටල් වලට කන්වර්ට් කරන්න. මොකද නැත්තම් අපිට කම්පියුටර් එකකින් මේක ප්‍රොසෙස් කරන්න විදිහක් නැති නිසා. එතකොට තමයි අපිට A to D converters එහෙම නැත්නම් ඇනලොග් to digital converters ඕන වෙන්නේ. ඔන්න ඔය කියන කාරණාවේදී තමයි අපි මේ ඔඩියෝ ඉන්ජිනියරින් වල අපිට ඕන කරන මුල්ම දේ එහෙමත් නැත්නම් අපේ ඔඩියෝ ඉන්ටර්ෆේස් සවුන්ඩ් කාඩ් එක කියන දේ එන්නේ. ඉතින් දැන් ඔයගොල්ලන්ට තේරෙනවා ඇති සවුන්ඩ් කාඩ් එකකින් කරන්නේ මෙන්න මේ පරිසරයේ අපිට මේ ඇහෙන ශබ්ද. හරි, අපි කතා කරනකොට පිට වෙන ශබ්ද මෙන්න මේ ඇනලොග් තියෙන දේවල් ටික ඔක්කොම ඩිජිටල් වලට කන්වර්ට් කරලා කම්පියුටර් එක ඇතුළට දෙන එක සහ කම්පියුටර් එක ඇතුළේ අපි ප්‍රොසෙස් කරන දේවල් ඒතර ප්‍රොසෙස් වෙන්නේ ඩිජිටල් ප්ලැට්ෆෝම් එක. ඒවා අපිට තේරුම් ගන්න බෑ, අපේ කනට ඇහෙන්නේ. ඒ නිසා ඒවා අපහු අපිට ඇහෙන විදිහට අපිට තේරුම් ගන්න පුළුවන් විදිහට ඇනලොග් වලට කන්වර්ට් කරලා දෙන එක. හැමෝම අහනවා මොකද සවුන්ඩ් කාඩ් එක නැතුව මේ වැඩේ කරන්න බැරිද? සවුන්ඩ් කාඩ් එක නැතුව මේ වැඩේ කරන්න බැරි හේතුව ඔන්න ඕකයි. අපි කියන දේ අපේ මයික්ස් වලින් රෙකෝඩ් වෙන දේවල් කම්පියුටර් තේරුම් ගන්නත් බෑ, කම්පියුටර් ප්‍රොසෙස් කරන දේවල් අපිට තේරුම් ගන්නත් බෑ. ඉතින් අපි දෙකල්ල අතර මෙන්න මේ සම්බන්ධය හදන්නේ ඔන්න ඔය කියන සවුන්ඩ් කාඩ් එක එහෙමත් නැත්නම් ඔඩියෝ ඉන්ටර්ෆේස් එක. එතකොට ඊළඟ ප්‍රශ්නේ කම්පියුටර් එකේ තියෙන සවුන්ඩ් කාඩ් එක එහෙම නැත්නම් ඔයගොල්ලෝ ඩෙස්ක්ටොප් එකේ ලැප්ටොප් එකේ මෙන්න සවුන්ඩ් කාඩ් එකෙන් බැරිද ඔයගොල්ලන්ට සවුන්ඩ් රෙකෝඩ් කරන්න? පුළුවන්. ඔයගොල්ලෝ normal සින්දු අහන්නේ ගෙදර තියෙන ඩෙස්ක්ටොප් එකට ඉයර්ෆෝන් එක ප්ලග් කරලා සාමාන්‍යයෙන් ඔයගොල්ලෝ සින්දු අහනවානේ කම්පියුටර් එකෙන් ඩෙස්ක්ටොප් එකෙන්. ඉතින් අපිට බැරිද ඒකෙම තියෙන මයික් ජැක් එකට මයික් එකක් ගහලා ඔඩියෝ රෙකෝඩ් කරන්න? පුළුවන්. එතන තියෙන ගැටලුව තමයි ඒකේ තියෙන ක්වොලිටි එක. මොකද මේක ඇනලොග් සිග්නල් එක කියන ලොකු ඩේටා ප්‍රමාණයක් තියෙන සිග්නල් එක ඒක ඩිජිටල් වලට කන්වර්ට් කරද්දී අපිට අර තියෙන සම්පූර්ණම ඩේටා ප්‍රමාණය ඇනලොග් වල මේ ඩිජිටල් වලට කන්වර්ට් කරගන්න හැකියාවක් නැහැ. ඒකෙන් තියෙන යම් කිසි දේවල් ටිකක් අරගෙන තමයි අපි ඒක ඩිජිටල් වලට ගෙනියන්නේ. ඒතකොට අර තියෙන ඔක්කොම ඩේටා ප්‍රමාණය අපිට කන්වර්ට් කරගන්න බෑ. එතකොට ඔන්න ඔය කාරණාවයි තමයි ක්වොලිටි එක බලපාන්නේ. එතකොට සවුන්ඩ් කාඩ් එක කියන්නේ අපේ මැෂින් වල ලැප්ටොප් වල එන සවුන්ඩ් කාඩ් එක ඒගොල්ලෝ හදපු කම්පැනි එකේම දාන සවුන්ඩ් කාඩ් එක ඒගොල්ලෝ දෙන්නේ නිකන් අපේ ජනරල් වැඩවලට සින්දු අහන්න එහෙමත් නැත්නම් අපි ඔන්ලයින් මීටින් එකකට ජොයින් වෙද්දී අපේ මයික් එක ඉන්පුට් කරගන්න ඒ වගේ දෙයකට. නැතුව ඒක ප්‍රොෆෙෂනල් ඔඩියෝ රෙකෝඩින් වලට හදපු සවුන්ඩ් කාඩ් එකක් නෙමෙයි. මොකද ඔය කම්පියුටර්ස් ගන්න අය ලැප්ටොප් ගන්න අය ඔක්කොම කරන්නේ සවුන්ඩ් රෙකෝඩින් නොවන නිසා. ඉතින් ඒ නිසා
ඒක හැමෝටම ගැලපෙන විදිහට හදපු පොදු භාවිතයට තියෙන සවුන්ඩ් කාඩ් එක. ඒක අපේ ප්‍රොෆෙෂනල් ඔඩියෝ රෙකෝඩින්ග්ස් වලට quality මදි. අන්න ඒ නිසා තමයි අපි කියන්නේ සවුන්ඩ් කාඩ් එකක් ගන්න ඕනේ, ඔඩියෝ ඉන්ටර්ෆේස් එකක් ගන්න ඕනේ පිටින්. ඒකතකොට තමයි ඔයාලට පුළුවන් හරියටම quality එකට සවුන්ඩ් එක කම්පියුටර් දෙන්න සහ කම්පියුටර් එක ඇතුලේ තියෙන සවුන්ඩ් එක එළියට ගන්න. සහ තව දෙයක් සවුන්ඩ් කාඩ් එකක් ඕන වෙනවා. ඔයා කන්ඩෙන්සර් මයික් එකක් පාවිච්චි කරනවා නම් ඔයාලට පැන්තම් පවර් දෙන්න වෙනවා. ඉතින් ඔයාලට කම්පියුටරේ ඉන්බිල්ට් වෙන සවුන්ඩ් කාඩ් එකෙන් පැන්තම් පවර් දෙන්න ෆැසිලිටි එක නැහැ. ඉතින් ඒකටත් ඔයාලට සවුන්ඩ් කාඩ් එකක් ඕන වෙනවා. එතකොට මූලිකවම දේ සවුන්ඩ් කාඩ් එක ඕන වෙන්නේ මොකටද කියන එක තමයි අපි දැන් මේ පැහැදිලි කරේ. මම හිතනවා සවුන්ඩ් කාඩ් එකක් මේ වැඩේට සම්බන්ධ වෙන්නේ කොහොමද කියලා දැන් ඔයගලන්ට හොඳටම පැහැදිලි ඇති කියලා. අපි යමු මේක තා ඉස්සරහට. ඊට පස්සේ ඊළඟ ප්‍රශ්න ගොඩක් අයගේ තියෙන්නේ DAW එක. මොකද්ද DAW එකක් කියන්නේ සහ මොකටද DAW එක? DAW එක කියන digital audio workstation එකක්. එතකොට සරලව කිව්වොත් මේක software එකක් කියන එක. audio processing software එකක්. මේ software එකෙන් තමයි අපි sound card එකෙන් අර digital වලට convert කරලා දෙන signal එක තියෙන්නේ. අන්න ඒ signal එක computer එක ඇතුළේදී process කරන්නේ. එහෙම නැත්නම් edit කරන්නේ. ඒකට effects දාන්නේ. ඒක හරියට මෙහාට කරලා හදාගන්නේ. අන්න ඒ වැඩේට තමයි DAW එකක් ඕනේ. DAW කතාව ආපු ගමන් අපේ මේ Cubasics නම හැදිච්ච හැටිත් මම කියන්නම්. එතකොට අපි මේ වීඩියෝ සීරීස් එකේදී සහ මගේ channel එකේ දිගටම මම කතා කරේ Cubase කියන DAW එක පිළිබඳව. ඉතින් මේ වීඩියෝ සීරීස් එකේදී එහෙමම තමයි අපි මූලිකවම කතා කරන්නේ Cubase කියන DAW එක ගැන. ඒතර Cubase කියන්නේ audio process කරන්න තියෙන එක software එකක්. ඒ ගැන තමයි මගේ channel එකේදී මම දිගටම කතා කරේ සහ ඉදිරියට කතා කරන්නේ. එතකොට මේ සීරීස් මේ වීඩියෝ සීරීස් එකේදී අපි කතා කරන්නේ අන්නේ Cubase කියන DAW එක මුල ඉඳන්ම ඉගෙන ගන්න කෙනෙක්ට DAW එකට අමතරව ඊට ඉස්සෙල්ලා දේවල් ටිකක් දැනගන්න ඕනේ audio engineering වල basics ටිකක්. මේක කොහොමද පදනමක් හැදෙන්නේ කියන එක දැනගෙන ඉන්න පැන් කම්ම Cubase ඉගෙන ගත්තා කියලා sound record කරන්න පුළුවන් වෙන්නේ නැහැ. ඒතර audio engineering වල technical basics දේවල් ටික තමයි අපි මේ වීඩියෝ සීරීස් එකේදී කියන්නේ. ඉදිරියට මේක Cubase ගැන ඔයගලන්ට දැනගන්න පුළුවන් විදිහේ වීඩියෝ සීරීස් එකක් බවට නිකම්ම කන්වර්ට් වෙලා මේ වැඩි ඉස්සරහට යනවා. එතකොට Cubase වල basics දේවල් උගන්වන නිසා Cubasics කියන අපේ මේ නම හැදුනා. ඉතින් ඔයගලන්ට පුළුවන් Cubase මේ ඕනම DAW එක පාවිච්චි කරන්න පුළුවන්. තව ගොඩක් තියෙනවා. Fruity Loops තියෙනවා, Ableton තියෙනවා, ඊට පස්සේ Studio One තියෙනවා. ඕන තරම් DAWs තියෙනවා හොයාගන්න. මේවා ගොඩක් same. ගොඩක් අය මේක ගැන වාද විවාද කරනවා. මේ DAW එක හොඳයි, මේක හොඳයි එහෙම. හැබැයි ඇත්තටම එහෙම කතාවක් නැහැ. DAWs හැම එකම එක වගේ. ගොඩක් මේක වගේ. ඉතින් ගොඩක් DAWs පාවිච්චි කරපු කෙනෙක් නම් අනිවාර්යෙන් එයා දන්නවා මොනවද මේ අතර තියෙන වෙනස කියලා. ඉතින් එහෙම පොඩි වෙනස්කම් තියෙනවා ඉන්ටර්ෆේස් වල, GUIs වල, ඊට පස්සේ ඒකේ තියෙන ෆීචර්ස් තියෙන තැන් වල. එහෙම නැතුව කරන මූලික දේ පොදු කාරණාව මේ ඔක්කොගෙම එක වගේ. එහෙම මහ ලොකු වෙනසක් ඔය DAWs අතර දකින්න නැහැ. ඉතින් ඒ නිසා DAW එක ගැන worry වෙන්න එපා. ඔයාට set වෙන DAW එක එකක් දෙකක් තුනක් try කරලා බලන්න. ඔයාට හොඳයි කියලා හිතන එක දිගටම කරගෙන යන්න. එතකොට ඒ DAW එක පිළිබඳව වාගේ දේවල් ටික ඔයාට set වෙනවා කිසිම අවුලක් නැතුව. අපි කතා කරන්නේ Cubase ගැන. ඔයා Cubase පාවිච්චි කරන්න තුවා වෙන DAW පාවිච්චි කරලා අවුලක් නැහැ. ඔයාට අපේ වීඩියෝ සීරීස් එකත් එක්ක එකතු වෙලා මේ දේවල් ඉගෙන ගන්න පුළුවන්. මොකද මේ technical basics දේවල්, audio engineering basics දේවල් ඒවා DAW එක මත රඳා පවතින්නේ නැහැ. ඒවා හැම DAW එකටම එකම තමයි. හරි. එතකොට DAW එකක් ඕන වෙන්නේ කම්පියුටර් එකයි sound card එකයි අතර මෙන්න මේ තියෙන සම්බන්ධය හදන්න. නිකම්ම කම්පියුටර් එකේ තියෙන හැම software එකකටම බෑනේ audio process කරන්න. අපිට ඕන විදිහට audio එක process කරගන්න පුළුවන් වෙන්නේ කම්පියුටර් අපි install කරන DAW එක. එහෙම නැත්නම් audio processing software එක, digital audio workstation එක අනුව. හරි. අපි එහෙනම් දැන් මේ වීඩියෝ එකේ අන්තිමටම ඇවිල්ලා ඉන්නේ. ඉතින් මම වීඩියෝ සීරීස් එකේම හැම වීඩියෝ එකම ගොඩක් දිගට කරන්නේ නැහැ. ඊටමත් කෙටියෙන් තමයි කියන බලාපොරොත්තු වෙන්නේ. මොකද නැත්තම් කට්ටියට බෝරින් වෙනවා මේවා බලන්න ගියාම. එතකොට අන්තිම දේ හැටියට මම කතා කරන්නම් මෙන්න මේ කියන අපේ ගෙදර. හරි. ඔයාගේ ගෙදර. ඔයාට ඉන්ස්ට්‍රුමන්ට් එකක් එහෙම නැත්නම් වෝකල් එකක් රෙකෝඩ් කරගන්න ඕන මූලිකම දේවල් ටික සහ මේවා කනෙක්ට් කරගන්නේ කොහොමද කියලා. ඕක තමයි ගොඩක් අයට පැටලිලා මේ දේ කරගන්න බැරි වෙන හේතුව. මුලින්ම ඔයාට ඕනේ මයික් එකක්. මයික් එකකින් ඔයාගේ සවුන්ඩ් එක පික් කරනවා. වෝකල්ස් වේවා, ගිටාර්ස් වේවා, වෙන මොකක් හරි ඉන්ස්ට්‍රුමන්ට් එකක් වේවා ඕනම සවුන්ඩ් එකක් මයික් එකකින් පික් කරනවා. ඒක කේබල් එකක් දිගේ ගිහිල්ලා එනවා වගේ ඔඩියෝ ඉන්ටර්ෆේස් එකට, සවුන්ඩ් කාඩ් එකට. එතනින් අර කියන ඇනලොග් සිග්නල් එක ඩිජිටල් වලට කන්වර්ට් කරලා USB කේබල් එකකට
USB කේබල් එක යවන්න පුළුවන් data එකක් බවට පරිවර්තනය කරනවා. ඊට පස්සේ ඒක USB කේබල් එකෙන් එනවා ඔයාගේ කම්පියුටර් එක ඇතුළට. ඊට පස්සේ කම්පියුටර් එකේ තියෙන DAW එකෙන් audio processing software එකයි digital audio workstation එක හරි මේ ඔක්කොම නම් කියන්නේ එකයි. Cubase වේවා, Fruity Loops වේවා, Studio One වේවා මොකක් හරි වගේ software එකෙන් ඒ audio එක process කරනවා. process කරලා ඒක ආපහු digital signal එකක් විදිහට ඔය කම්පියුටරෙන් එළියට දෙනවා. ඒක ආපහු අර USB කේබල් එකේම එනවා sound card එකට. ඊට පස්සේ sound card එකේ තියෙන monitors output වලින් ඒ වගේ speakers වලට එහෙම නැත්නම් headphones වලට එනවා. ඒතර ඕක තමයි මූලිකම මේ දේවල් ටික equipments ටික devices ටික වාට recording එකකට ඕන වෙන mic එක, sound card එක, computer එක, DAW එක, speakers එහෙම නැත්නම් headphones. එතකොට සරලම studio setup එක ඔන්න ඔය ටික ඔය තියෙන දේවල් ටික තියෙනවා නම් වාට පුළුවන් ඉතාමත්ම හොඳ recording එකක් කරගන්න. මොකද අද තියෙන ටෙක්නොලොජි එක ගොඩක් දියුණුයි. ඔයාට ගෙදර වාගේ බෙඩ්රූම් එක ඇතුලේ ඉඳගෙන ඉතාමත් හොඳ ලෙවල් එකේ රෙකෝඩින් එකක් කරන්න පුළුවන්. ඔයාට ඕනේ ඒ ගැන දැනුම සහ අත්දැකීම් විතරයි. කාලයක් මේක කරද්දී ප්‍රැක්ටිස් වෙද්දී ඔයාටම තේරෙයි මේක හොඳට ඉම්ප්‍රූව් වෙනවා සහ ඉතාම හොඳ ලෙවල් එකේ සවුන්ඩ් රෙකෝඩින් එකක් ඔයාට හරිම සරලව කරගන්න පුළුවන් තරමට දැන් මේ තාක්ෂණය දියුණුලා තියෙනවා. මොකද ඉස්සර ඇනලොග් ගියර්ස් තියෙන කාලේ ටේප් රෙකෝඩර්ස් වලින් රෙකෝඩ් කරන කාලේ සහ මේකට ලොකු බරපතල ඉක්විප්මන්ට්ස් ඕන වෙච්ච කාලේ මෙහෙම අපිට ගෙවල් රෙකෝඩ් කරන්න පුළුවන් කමක් තිබුණේ නැහැ සවුන්ඩ් ඇත්තටම. හරි. නමුත් දැන් මේ තියෙන ඩිජිටල් කන්වර්ටර්ස් එක ඒ කියන්නේ මේ සවුන්ඩ් කාඩ් කියන concept එකෙන් මේවා ඩිජිටල් වලට කන්වර්ට් කරන්න පුළුවන් කමත් එක්ක අපිට පුළුවන් ගොඩක් ලේසියෙන් මේක රෙකෝඩ් කරනවා. ඔය බේසික් setup එක. ඔතනින් එහාට ප්‍රොෆෙෂනල් ස්ටුඩියෝස් වලදී ගොඩාක් තවත් devices ඔක්කොම ඇද්දට එකතු වෙනවා. හැබැයි ඒව නැතුව ඔතනින් පටන් අරගෙන ඔයාට සෑහෙන ලොකු රෙකෝඩින්ග්ස් කරන්න පුළුවන් සහ කරනවා එහෙම. හරි. ලංකාවේ ගත්තත් ලෝකේ ගත්තත් ඕන තරම් ස්ටුඩියෝස් වල ඔය කියන බේසික් setup එකෙන් වැඩ ගන්නවා. ඕක අතරමැද්දට තව ඇනලොග් ගියර්ස් එනවා. ඒව ගැන මම පස්සේ කතා කරන්නම්. ඒව වැඩක් නැහැ. දැනට මූලික setup එක mic එකයි, sound card එකයි, computer එකයි, DAW එකයි, speakers or headphones. ඔන්න ඔය ටිකෙන් ඔයාට පුළුවන් ඉතාමත් හොඳ රෙකෝඩින් එකක් කරගන්න. ඉතින් ඒකට අවශ්‍ය දැනුම තමයි අපි මේ වීඩියෝ සීරීස් එකෙන් දෙන්නේ. දිගටම අපේ channel එකත් එක්ක එකතු වෙලා ඉන්න. තාමත් subscribe කරලා නැත්නම් subscribe කරන්න, like කරන්න, යාළුවෝ හැමෝටම දැනගන්න, share කරන්න. Thank you.